අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේක ගැන ඔයාලට. Hi beauties, කොහොමද ඉතින් ඔයාලට? අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ magnetic eyelashes ගැන. ඔයාලා සමහරවිට දැකලා ඇති online අපිට විකුණන sites වල තියෙනවා මේ magnetic eyelashes ගැන. magnetic eyelash එක ගොඩක් පහසුවෙන් පළඳින්න පුළුවන්, හරි ඉක්මනට ඒක ඉවත් කරන්න පුළුවන්. අර normally අපි පාවිච්චි කරන lash එකට glue එක දානකොට හරිම කරදර වලට සමහර වෙලාවට මුණ පාන සිද්ධ වෙනවානේ. සමහරුන්ගේ ඇහි පියාටු එකකින් එක ඇලෙන්න ගන්නවා. ඒ වගේම සමහරුන්ට ඒක අමාරුයි. ඉතින් මේකෙදි මේක සොලියුෂන් එකක් විදිහට තමයි ඒගොල්ලෝ කියන්නේ. ඉතින් මටත් කැමැත්තක් තිබ්බා මේක මොන වගේද කියලා බලන්න. ඉතින් මම මේක අරගෙන ආවා. ඉතින් මම ඔයාලට පොඩි මේ ගැන රිවිව් එකක් අද කරන්නේ. මෙන්න මේක ගැන. මේ තියෙන මේකේ ගහලා තියෙනවා magnetic eyelashes and eyeliner. මේක දෙකම magnetic. මෙන්න මේ විදිහට තමයි ඒක තියෙන්නේ. මෙතන තියෙනවා මෙතන lashes දෙක තියෙනවා. මෙතන applicator එක තියෙනවා ඒක අල්ලගන්න. මෙතන තියෙනවා liner එක. සාමාන්‍ය අපි use කරන liner එකක් වගේම මේ තියෙන්නේ lashes දෙක. මේ ඔතන ඔයගොල්ලන්ට මේ පේන විදිහට කැමති විදිහට ගන්න පුළුවන්. මෙතනදී මම මේ අග් ඉස්සර යනකොට ටිකක් වැඩි වෙන්න මෙතන මුල අඩු වෙලා තියෙන විදිහට තමයි අරගෙන තියෙන්නේ. මේකේ numbers තියෙනවා කැමති විදිහට තෝරගන්න පුළුවන් තියෙනවා 4ක් විතර. ඉතින් මේක අපිට මේ විදිහ ලස්සන හරිම ලස්සන පැකේජින් එක තමයි එන්නේ. මේක normal lash සාමාන්‍ය අපි පාවිච්චි කරන lashes වගේ නෙමෙයි. කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද glue එකක් ගානේ නැහැනේ. හරිම ලේසියෙන් දාන්නත් පුළුවන්, අයින් කරන්නත් පුළුවන්. ඒකෙදි ඔයාලගේ කැමැත්ත අනුව මේකේ තියෙනවා 3D volume එක වැඩි lash එක තියෙනවා. ඒ වගේම 3D එක තියෙනවා. ඒ වගේම natural එක තියෙනවා. කියන්නේ හරිම ස්වභාවික විදිහක තියෙනවා. මේක ඔයගොල්ලන්ගේ කැමැත්ත පරිදි select කරගන්න පුළුවන්. මේ තියෙන eyeliner එක. සාමාන්‍යයෙන් අපි lash එකක් use කරද්දී eyeliner එකක් දානවනේ. මේකෙදි eyeliner එක එන්නම magnetic එකෙන්. මේ තියෙන්නේ සාමාන්‍ය liner එකක් වගේම තමයි අපිට මේක පේන්නේ. මේ තියෙන්නේ zoom වෙනවා ඇති කියලා. ඒ වගේ තමයි zoom නෑ මේක සාමාන්‍ය ලයිනර් එකක්ම තමයි මේකේ තියෙන්නේ. මේකේ කරන්න තියෙන්නේ ලයිනර් එක මෙහෙම දාලා මේ තියෙන ඇප්ලිකේටර් එක තියෙන්නේ මම ඔයගලන්ට පෙන්නන්න. මේ විදිහට තමයි ලෑෂ් එක අල්ලන්නේ. මේකේ ලයිනර් එක මේකට එකපාරක් මෙහෙම ගන්න ඕනේ. ඒ කියන්නේ වේලෙන්න කලින් මේකට එකපාරක් ගාලා ඒ වගේම අපි normally දානවා වගේ මේ ලයිනර් එකෙන් මේ ලයිනර් එක දාලා දෙකම අර තෙත ගතිය ඒ කියන්නේ ගොඩක්ම වේලෙන්න කලින් මෙහෙම තියෙනකොටම මේකට අක් ගාලා ගිහලා ඇලවෙනවා. දන්නවනේ මැග්නට් එකක් මෙහෙම අර තිබ්බ ගමන් ඇලවෙන්නේ. ඒ වගේ මේක ගිහිල්ලා ඇලවෙනවා. මේක ටිකක් ඒ කියන්නේ ටිකක් මේකෙත් වැඩිපුර ගාලා මේකෙත් වැඩිපුර එක්තන සාමාන්‍ය ලයින් එක දැම්මහම තමයි හැම ගිහලා ටික් ගාලා මේ කියන්නේ මෙහෙම ටක් ගාලා ඇලවෙන්නේ. ඒ වගේම මේක මම දාලා බැලුවා. තව අමාරු නැහැ මේක ගලවද්දි උනත් මේක මෙහෙම තියලා මෙහෙම නිකම්ම ගැලවෙනවා. සාමාන්‍යයෙන් normal eyelash එකක් අපි පැලඳුවට පස්සේ ඒක remove කරනකොට ගොඩක් වෙලාවට සාමාන්‍ය ස්වභාවික අපේ ඇහි පියාටු එකක් දෙකක් හෝ අනිවාර්යෙන් glue එකට ගැලවෙනවා. ඒක වෙන දෙයක් තමයි. ගොඩක් වෙලාවට අර බොහොම සියුම් ඇහි පියාටු ඒකේ තියෙන ගම් එකත් එක්ක ඇලවිලා එනවා. ඉතින් මේක හොඳ සොලියුෂන් එකක් කියලා තමයි තියෙන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා තමයි මම ඉදිරිපත් කරේ. ඒ වගේම කියන්න ඕනේ මේකේ සමහර කොයි දෙයකත් අපිට තියෙනවනේ
හොඳ පැති වගේම නරක පැතිත් මොකද අපි දන්නේ නැහැ හැමෝටම මේ දේවල් ගැලපෙන්නේ නැති අය ඉන්න පුළුවන් මොකද සමහර වෙලාවට මේ මැග්නටික් අයිලයිනර් එක සමහරුන්ගේ ස්කින් එකට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන් විශේෂයෙන්ම ගොඩක්ම සෙන්සිටිව් ස්කින් එකක් තියෙන කෙනෙක්ට මේක මට නම් කිසිම ගැටලුවක් ඇති වුණේ නැහැ මොකද මං ගෙනාවම මං දාලා බැලුවා ගොඩක්ම වෙලාවට සමහර වෙලාවට මේ දේ මං කියන දේ වෙනස් වෙන්න පුළුවන් hair colors වර්ග use කරන කෙනෙක්ට ගොඩක් වෙලාවට කිසිම ක්‍රීම් එකක් ඇලර්ජි වෙන්නේ නැති කෙනෙක්ට කෑම ජාති ඇලර්ජි වෙන්නේ නැති කෙනෙක්ට මේ දේවල් ගොඩක් වෙලාවකට ඇලර්ජි වෙන්නේ නැහැ. නමුත් අපි දන්නේ නැහැ. අපි ඇත්තටම දන්නේ නැහැ සමහරුන්ගේ සමහර වෙලාවට ඇලර්ජි නොවන දේවල් తాවකාලිකදී ඇලර්ජි වෙන්න පුළුවන්. මේකේ තියෙනවා ගහලා ඔයගලන්ට තියෙනවා පාවිච්චි කරන්න ඕන මේකේ ටිප්ස් වගේක් තියෙනවා තමයි මේක පාවිච්චි කරන්න ඕන විදිය ඒ වගේම මේක රිමූව් කරන්න ඕන විදිය මේ ඔක්කොම මේක ගහලා තියෙනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ මේ දේ ගත්තොත් ඉතින් ඔයගොල්ලන්ට මේක බලලා ඒ විදිහට කරන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේක එකේ ගහලා තියෙනවා. මේක පාවිච්චි කරන්න කලින් ඕනම වෙලාවක ඕනම දෙයක් කොච්චර ඇලර්ජි නැහැ කියලා කිව්වත් මේ දේවල් පොඩ්ඩක් තමන්ගේ අතේ මෙතන හරි මේ හරි වගේ ටික වෙලාවක් ගාලා ආලේප කරලා බලන්න පැය දෙක තුනක් හරි තියලා බලන්න පොඩි හරි යන්තම් හරි රතු වීමක් කැසීමක් ඕනම දෙයක අපේ එහෙම බලන්න අවශ්‍යමයි කැසීමක් කරම තියෙනවා නම් ඒක ඔයාලට සුදුසු නෑ කියලා තමයි අපිට කියන්න වෙන්නේ. ඉතින් මේ දේවල් හොඳ වගේම අනිවාර්යෙන් පැච් ටෙස්ට් එකක් කළාම තමයි යූස් කරන්න ඕනේ. මේකේ තියෙන වාසිය ඉතින් මම කලින් කිව්වා වගේ හරිම ලේසියෙන් දාන්න පුළුවන්. බරක් එහෙම දැනෙන්නේ නැහැ, අමාරුවක් දැනෙන්නේ නැහැ. ලේසියෙන් අයින් කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ එකක එන හින්දා මේ දේ මම හිතන්නේ 10-15 සැරයක් විතර පාවිච්චි කරන්න පුළුවන් මේක. සාමාන්‍යයෙන් normal eyelashes දෙකක් අපි එක සැරයක් පාවිච්චි කරලා අයින් කරනවා. මොකද ආයෙ සැරයක් පාවිච්චි කරන හරි අමාරුයි. දෙවෙනි සැරේට පාවිච්චි කරද්දී ඒ කියලා තියෙන ලස්සන නැතුව යනවා. ඉතින් මුදල්ලලත් ඉතිරියක් තියෙනවා නම් මේකේ link එක මම දාන්නම් ඔයගොල්ලන්ට ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒ වගේම අයින් කරද්දී අපි අර සමහර cotton bud එකේ තියෙන්නේ අර දිග කූර වගේ එක ඒකට makeup remover එක පොඩ්ඩක් පොංගෝලා මෙහෙම eyelash එකේ තියලා අර lash එක අයින් කරාට පස්සේ මේ eyeliner එක අයින් කරන්න ඕනේ එහෙමයි. එහෙම තියලා වින තත්පර ගානක් තියලා පොඩ්ඩක් එක පෙඟෙන්න තියලා එහෙම remove කරන්න. එතකොට නිකම්ම යනවා. මොන දේ පාවිච්චි කරත් සෞඛ්‍ය ගැන සැලකිලිමත් වෙන්න. මේවා පාවිච්චි කරාට කමක් නැහැ. මේ අලුත් වෙන ඒවා අත්දැක බලන්න ඕනේ. මාත් ඉතින් අත්දැක බලන්න තමයි අරගෙන ආවේ. ඒක ඔයගොල්ලන්ට දැනුමක් ලබා දෙන්න ඕන හින්දා තමයි රිවිව් එකක් කරේ. ඉතින් මේ දේවල් යූස් කරන්න ෆැෂන් කරන්න ඕනේ අපි ඒවත් හදා බලන්න ඕනේ. ඒ වගේම සෞඛ්‍ය ගැනත් හිතන්න. එනයිති මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා නේද? වැදගත් වුණා නේද? එනයිති ලයික් එකක් දාන්න, වෙනද වගේම කමෙන්ට් එකක් දාන්න. එනයිති ඔයාලව ලස්සන කරන තවත් ලස්සන රහසක් අරගෙන එනකන් ගිහින් යන්න. බයි.